Hi guys, ඔය තියෙන්නේ ගහෙන් කඩාගත්තු ගමන්ම ගත්තු ඕකිඩ් මලක්. මම රෙසින් බිස්නස් කරන්න කලින් රෙසින් වලට ආසාවක් ඇති වුණේ ඔය වගේ ඇත්තම මල් රෙසින් කරලා සදාකාලිකව තියාගන්න පුළුවන් කියලා සෝෂල් මීඩියා වල දැක්ක දවසේ. එදා මට ලොකු ආසාවක් ආවා ඔය වගේ මල් ප්‍රිසර්ව් කරලා රෙසින් කරලා ඔය වගේ සදාකාලිකව මල තියාගන්න පුළුවන් වෙන විදියට හදාගන්න. ඔයත් මගේ ෆස්ට් ටයිම් තමයි මම මල් ප්‍රිසර්ව් කරලා රෙසින් කරලා ලස්සන සාරි කට්ටක් විදියට හදපු. ඇත්තටම මටත් පුදුමයි ඒ මල ඒ මලේ විදිහටම ඒ පාට අඩුවක් වෙන්නේ නැතුව මට ලස්සනට ඒක ප්‍රිසර්ව් කරලා රෙසින් කරලා ලස්සනට හදාගන්න පුළුවන් වුණා. ඉතින් ඔයාලත් කැමතිද මේ වගේ ඇත්තම මලක් ඔයාලගේ සාරියට ගහගෙන යන්න? නැත්නම් මේ වගේ මලකින් හදපු පෙන්ඩන්ට් එකක් දාන්න? ඔයාලට විශේෂ මතකයක් තියෙන ඕනම මලක් මට මෙන්න මේ වගේ ලස්සන නිර්මාණයක් විදිහට හදලා දෙන්න පුළුවන්. සොෆිව් අපි ඔයාලගේ කැමැත්ත අනුව උපරිම ලස්සනට ඔයාලගේ ඕඩර් එක හදලා දෙනවා..